It smells so good. පුදුම සුවඳක් තියෙන්නේ. තාම ඒ සුවඳ ඒ විදිහටම තියෙනවා. ඔයාලා දන්නවනේ මං කොරියන් ප්‍රොඩක්ට්ස් වලට ගොඩක් කැමතියි කියලා. දැන් මං ඔබ්සෙස් වෙලා ඉන්න අලුත්ම බ්‍රෑන්ඩ් එක තමයි කුන්දල් කියලා කියන්නේ. ඉතින් කුන්දල් කියලා කියන්නේ කොරියානු භාෂාවෙන් මැකඩේමියා නට් එකට කියන නම. ඉතින් කුන්දල් බ්‍රෑන්ඩ් එකේ තියෙන ප්‍රොඩක්ට් රේන්ජ් එක පුරාවටම අපිට බලා ගන්න පුළුවන්. කී ඉන්ග්‍රීඩියන්ට්ස් විදිහට ඒගොල්ලෝ පාවිච්චි කරලා තියෙනවා මැකඩේමියා නට් එක, ඒ වගේම හනි, මේ වගේ ඉන්ග්‍රීඩියන්ට්ස් හරිම හයිඩ්‍රේටිං ඉන්ග්‍රීඩියන්ට්ස් තමයි මේ රේන්ජ් එක පුරාවටම අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ වෙනකොට දැන් NMRA approval එකත් එක්ක කුන්දල් බ්‍රෑන්ඩ් එකේ ප්‍රොඩක්ට්ස් අපිට Orion XO හරහා ඔන්න ගන්න පුළුවන්. ඉතින් ඒ නිසාම මමත් ප්‍රොඩක්ට්ස් කීපයක්ම ඕඩර් කරලා බැලුවා. අපි බලමු එහෙනම් මේවල රිවිව් එක කොහොමද කියලා. ඉස්සෙල්ලම කතා කරමු ඔන්න ඔයාටත් හෙයාර් ෆෝල් ප්‍රශ්නයක් තියෙනවා නම් ඔන්න ඔයාට ගැලපෙනම ෂැම්පු එකක් ගැන. මං කාලයක් තිස්සේ මෙන්න මේ කැෆීන් ෂැම්පු එකක් හොය හොය හිටියා. මොකද කැෆීන් කියලා කියන්නේ අපේ හෙයාර් ෆොලිකල් ස්ටිමියුලේට් කරලා හෙයාර් ග්‍රෝත් එක වැඩි කරන්න පුළුවන් වගේම අපේ හෙයාර් ෆෝල් එක කන්ට්‍රෝල් කරන්න පුළුවන් ගොඩක් හොඳ ඉන්ග්‍රීඩියන්ට් එකක්. හැබැයි ලෝකල් මාකට් එකේ වගේම ඉන්ටර්නැෂනල් මාකට් එකෙත් මේ කැෆීන් කියන ඉන්ග්‍රීඩියන්ට් එක අන්තර්ගත වෙලා තියෙන ප්‍රොඩක්ට්ස් අපිට හොයාගන්න ටිකක් අමාරුයි. ඉතින් මේ නිසාම තමයි කුන්දල් බ්‍රෑන්ඩ් එකේ මෙන්න මේ නැචරල් කැෆීන් හෙයාර් ෂැම්පු එක දැක්ක හැටියෙම මම මේක try කරලා බලන්න හිතුවේ. අනිත් එක ඔයගොල්ලන්ට පේනවා ඇති මේක ටිකක් ලොකු වොලියුම් එකක් තියෙනවා. මේක බොටල් එකක මිලිලීටර් 500ක් අන්තර්ගත වෙනවා. ඉතින් ඒක නිසා මේ එකක් පර්චේස් කරොත් එහෙම මේක ගොඩ කාලයක් අපිට පාවිච්චි කරන්නත් පුළුවන්. ඉතින් මේ නැචරල් කැෆීන් ෂැම්පු එකේ කී ඉන්ග්‍රීඩියන්ට් එක විදිහට තියෙන නැචරල් කැෆීන් ඊට අමතරව තවත් මේකේ අන්තර්ගත කරලා තියෙනවා ගොඩක් ඉන්ග්‍රීඩියන්ට්ස්. විශේෂයෙන්ම මේක සැලිසිලික් ඇසිඩ් අන්තර්ගත වෙනවා. ඉතින් ඒක නිසා අපේ ස්කැල්ප් එක හොඳට කෙමිකලි එක්ස්ෆෝලියේට් කිරීමේ හැකියාව තියෙනවා. විශේෂයෙන්ම මොට ඩැන්ඩ්‍රෆ් වගේ තත්ත්වයන් තියෙනවා නම් මේ සඳහා ගොඩක් හොඳ ප්‍රතිකර්මයක් වෙනවා මේ ෂැම්පු එක. මීට අමතරව තවත් අපේ ස්කැල්ප් එකට හොඳ පෝෂණයක් ලබා දෙන, ඒ කියන්නේ ෆොලිකල් එක ස්ටිමියුලේට් කරනවට අමතරව එක්ස්ට්‍රා තව පෝෂණයක් එකතු කරන්න තවත් මේකට එකතු කරලා තියෙනවා ඉන්ග්‍රීඩියන්ට්ස් කීපයක්ම. විශේෂයෙන්ම ඔයගොල්ලෝ දන්නවා කොරියාව ගැන අපි කතා කරනකොට ඒගොල්ලන්ගේ ගොඩක් ෆේමස් ඉන්ග්‍රීඩියන්ට් එකක් තමයි ජින්සෙන් කියලා කියන්නේ. ඉතින් ජින්සෙන්, ලිකොරයිස් වගේම තමයි මේකට ග්‍රීන් ටී එක්ස්ට්‍රැක්ට් උත් එකතු කරලා තියෙනවා. ඉතින් අපේ ස්කැල්ප් එකට හොඳ පෝෂණයක් ඒ හරහා අපිට ලබා දෙන්න පුළුවන්. ඉතින් පර්සනලි මං ගොඩක් ආස වෙච්ච ෂැම්පු එකක් තමයි මේ. ඒ වගේම තමයි ඉතින් ඔයගොල්ලෝ දන්නවා කොරියන් ප්‍රොඩක්ට්ස් ගොඩක්ම ක්ලීන් ප්‍රොඩක්ට්ස් විදිහට තමයි හඳුන්වන්නේ. ඒගොල්ලෝගේ බ්‍රෑන්ඩ් එක පුරාවටමත් ඒගොල්ලෝ ක්ලේම් කරන්නේ මේගොල්ලෝ ක්ලීන් බ්‍රෑන්ඩ් එකක් විදිහට. ඉතින් මේකේ තියෙන ෆ්‍රෙග්‍රන්සස් ගැනත් අනිවාර්යයෙන්ම කතා කරන්න ඕනේ. මොකද කුන්දල් කියන බ්‍රෑන්ඩ් එකේ තියෙන හැම ප්‍රොඩක්ට් එකටම ඒගොල්ලෝ පාවිච්චි කරලා තියෙන ෆ්‍රෙග්‍රන්සස් හරිම යුනික් සිග්නේචර් ෆ්‍රෙග්‍රන්සස්. දැන් විශේෂයෙන්ම අපි කතා කරොත් ඉතින් එහෙම මේ ෂැම්පු එකට මම පාවිච්චි කරගත්තේ නැත්නම් මම තෝරගත්තේ වයිට් මස්ක් කියන මෙන්න මේ ෆ්‍රෙග්‍රන්ස් එක. ඉතින් මේකේ තවත් එක එක විදිහේ වේරියේෂන්ස් ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. මේක පුදුම හරිම කාමින් සූදින් ෆ්‍රෙග්‍රන්ට් එකක් තමයි තියෙන්නේ. ඉතින් සිග්නේචර් සෙන්ට්ස් පාවිච්චි කරන නිසාම තමයි ඒගොල්ලෝගේ ප්‍රොඩක්ට්ස් තවත් යුනික් වෙන්නේ. ඊළඟට ඉතින් ඔයත් මං වගේම නිතරම කොණ්ඩේ කලර් කරන කෙනෙක් නම් කොණ්ඩේ ඩැමේජ් එක රිපෙයාර් කරගන්න ඔයා හොඳ සීරම් එකක් හෙව්වා නම් ඔන්න ඔයාට පුළුවන් කුන්දල් බ්‍රෑන්ඩ් එකේ එන මෙන්න මේ ප්‍රීමියම් හෙයාර් එසෙන්ෂියල් ඔයිල්ස් ගොඩක් එකතු කරලා තියෙන හෙයාර් සීරම් එක try කරලා බලන්න. විශේෂයෙන්ම මේ හෙයාර් සීරම් එක අනිත් සීරම් වලට වඩා ගොඩක් හයිඩ්‍රේටිං පවර් එකක් තියෙනවා. ඒ වගේම මේකේ එසෙන්ෂියල් ඔයිල්ස් වර්ග 15ක් අන්තර්ගත කරලා තියෙනවා. අපි ගත්තොත් ඉතින් එහෙම ආගන් ඔයිල්, ඒ වගේම සන්ෆ්ලවර් ඔයිල්, කැස්ටර් ඔයිල්, ඒ වගේම හොහෝබා ඔයිල්, මේ වගේ ඔයිල්ස් වර්ග ගොඩාක් එකතු කරලා තියෙනවා. 15ක් එකතු කරලා තියෙනවා මේක හදන්න. ඒ වගේම තමයි මේක ඇත්තටම ඔයාට හෙයාර් පර්ෆියුම් එකක් විදියටත් පාවිච්චි කරන්න පුළුවන්. මොකද එච්චර හොඳ සුවඳක් තියෙනවා. හරි ෆෘටි ස්මෙල් එකක් තමයි තියෙන්නේ. මේක බෙරි බේ කියන නම තමයි තියෙන්නේ. ඉතින් මේ වගේ පොඩි ප්‍රමාණයක් හොඳටම ඇති ඔයාගේ හෙයාර් එක ෂයින් කරගන්න. ඉතින් ෂැම්පු කරලා කොණ්ඩේ හොඳටම වේළුණාට පස්සේ ඔයාට පුළුවන් මේ සීරම් එක ඔයාගේ හෙයාර් එකට එකතු කරන්න. ඉතින් පොඩ්ඩක්වත් මේකේ ඇල්කොහොල් නෑ. හොඳටම එසෙන්ෂියල් ඔයිල්ස් වලින් තමයි මේ සුවඳ අරගෙන තියෙන්නේ. ඉතින් ඒක නිසා ඔයාගේ හෙයාර් එකේ වැඩි වෙලාවක් මේ සුවඳ තියාගන්න පුළුවන්. ඇත්තටම සීරම් එකකටත් වඩා මේක ඔයාට හෙයාර් පර්ෆියුම් එකක් විදිහටත් පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම ඔයාගේ කොණ්ඩේ ඩ්‍රයි ඩැමේජ් වෙලා තියෙනවා නම් ඒ ඩැමේජ් එක රිපෙයාර් කරගන්නත් පුළුවන්. ඒ වගේම තමයි ඉතින් කුන්දල් බ්‍රෑන්ඩ් එකේ හෙයාර් කෙයාර් ප්‍රොඩක්ට්ස් වලට අමතරව ඒගොල්ලෝගේ බොඩි කෙයාර් ප්‍රොඩක්ට්ස් උත් දෙනවා. ඉතින් බොඩි කෙයාර් ප්‍රොඩක්ට්ස් විදිහට මම ගෙන්න ගත්තේ බොඩි වොෂ් එකයි බොඩි ලෝෂන් එකයි try කරලා බලන්න. ඔයාට තියෙන ටිකක් ඩ්‍රයි ස්කින් එකක් නම් ඔන්න ඔයා try කරලා බලන්නම වට බොඩි වොෂ් එකක් තමයි මේ තියෙන්නේ. මැකඩමියා සීඩ් එක, ඒ වගේම හනි, ඇලෝ වේරා එකතු කරලා තියෙන මේ බොඩි වොෂ් එකට මීට අමතරව තව ඔයිල්ස් කිහිපයකුත් එකතු කරලා තියෙනවා. කොකනට් ඔයිල්, ඒ වගේම ආමන්ඩ් ඔයිල් වගේ ඔයිල්ස් උත් එකතු කරලා තියෙනවා. ඉතින් මේ නිසාම ඔයාගේ ස්කින් එක හරිම සොෆ්ට් විදිහට තියාගන්න වගේම හයිඩ්‍රේට් විදිහට තියාගන්නට වඩා අමතරව ඔයාගේ හම හොඳින් පිරිසුදු කරන්නත් ඔන්න මේ බොඩි වොෂ් එකට හැකියාව තියෙනවා. ඉතින් බොඩි වොෂ් එක වගේම තමයි ඒ ෆ්‍රෙග්‍රන්ට් එකේම මම ඒගොල්ලන්ගේ බොඩි ලෝෂන් එකත් ගත්තා. මේක පුදුම සුවඳක් තියෙන්නේ. ඇත්තටම අර ඇඟ හෝදලා ආවම බාත්රූම් එකෙන් එළියට මේ ප්‍රොඩක්ට්ස් දෙක පාවිච්චි කළා මුළු බාත්රූම් එකම සුවඳයි. They smell so good. ඇත්තටම මේ සිග්නේචර් සෙන්ට්ස් තියෙන ප්‍රොඩක්ට්ස් පාවිච්චි කරන එකෙන් එන්නේ වෙනමම වයිබ් එකක්. ඉතින් ඔන්න ඔයාට try කරන්න ඕන නම් ඔයාට තියෙන ටිකක් ඩ්‍රයි ස්කින් එකක් නම් ඔයා ඩෙෆිනිට්ලි මේ ප්‍රොඩක්ට්ස් එක try කරලා බලන්න. ඔයා ගොඩක් ආස වෙයි. ඒ වගේම ඔයත් මං වගේ ටිකක් ෆ්‍රෙග්‍රන්සස් වලට කැමති කෙනෙක් නම් ඔයා මේ දෙක try කරලා බලන්න. ඉතින් මේ මම try කරලා තියෙන ඒගොල්ලෝගේ Cherry Blossom කියන ෆ්‍රෙග්‍රන්ස් එකේ එන බොඩි කෙයාර් ප්‍රොඩක්ට්ස් දෙක. ඉතින් ඒගොල්ලෝගේ ගොඩක් සිග්නේචර් සෙන්ට්ස් වර්ග තියෙනවා. අර බෙරි බේ එක, ඒ වගේම වයිට් මස්ක්, මේ චෙරි බ්ලොසම්, මේ වගේ එක එක සිග්නේචර් සෙන්ට්ස් තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට දැන් පුළුවන් Orion XO website එකට ගියොත් ඉතින් මේ හැම ප්‍රොඩක්ට් එකක්ම බලලා ඔයාලගේ හිතේ හැටියට ෂොප් කරන්න පුළුවන්. ඉතින් NMRA registration එකක් තියෙන නිසා මේවල තියෙන ඉන්ග්‍රීඩියන්ට්ස් ගැන ක්වොලිටි එක ගැන පොඩ්ඩක්වත් බය වෙන්න දෙයක් නෑ. මේ අපි තමන් ගන්නේ ෆේක් ප්‍රොඩක්ට් එකක්ද කියන එක ගැන බය වෙන්න දෙයක් ඇත්තෙම නෑ. ඔයාට ඔරිජිනල් ඔතෙන්ටික් ප්‍රොඩක්ට් එකම ඔන්න මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයාට පුළුවන් Orion XO website එකෙන් මිලදී ගන්න. එහෙමත් නැත්නම් මෙන්න මේ හොට්ලයින්ස් වලට කතා කරන්න පුළුවන්. එහෙමත් නැත්නම් Orion XO social media pages through හරි ඒගොල්ලෝව සම්බන්ධ කරගන්න පුළුවන් දැන්..